ඔෆිස් එකේ වැඩි වෙලා ඔයා ස්ට්‍රෙස් වෙලා දින්නේ. එහෙම නැත්නම් ඔෆිස් එකේ කරන්න වැඩක් නැතුව ඔයා බෝරින් වෙලා දින්නේ. මං අද එහෙනම් මේ වීඩියෝ එකේ කියලා දෙන්නම් මෙන්න මේ වගේ වෙලාවට ඔයාගේ බෝරින් ගතිය යන්න එහෙම නැත්නම් ස්ට්‍රෙස් එක අඩු කරන්න පුළුවන් පුංචි ප්ලැට්ෆෝම් එකක් ගැන. ඒ විතරක් නෙමෙයි. හදිස්සියට ඔයාට ඔයාගේ බබාව නලව ගන්න උනත් මේක යූස් කරන්න පුළුවන්. Google Sinhala YouTube channel එකේ තවත් වීඩියෝ එක තමයි ඔයා මේක තුලා ඉන්නේ. මම මුලින්ම කිව්වගේ මම අද කියලා දෙන්න හදන්නේ ඔෆිස් එකේ ස්ට්‍රෙස් වෙලා ඉන්න වෙලාවට නැත්නම් බෝරින් ඉන්න වෙලාවට වගේ කම්මැලිකම යන්න නැත්නම් වගේ ස්ට්‍රෙස් එක අඩු වෙන්න පුංචි දේවල් ටික කරලා බලන්න පුළුවන් සුපිරි platform එකක් ගැන. ඉතින් මේ platform එක තමයි patahatap.com. ඔයාට මේ විදිහට URL එක යන්න පුළුවන් patahatap.com කියලා නැත්නම් Google එකේ search කරාත් ඔයාට මේ platform එකට යන්න පුළුවන්. ඉතින් මේක හරිම simple පුංචි platform එකක්. මෙන්න මේ විදිහේ simple interface එක තමයි ඔයාව අරගෙන යන්නේ. ඉතින් මේ platform එකේ කරන්නේ ඒ ඉඳන් Z වෙනකන් අපේ keyboard එකේ තියෙන අකුරු වලට විවිධ sound effects සහ visual effect දීලා තියෙන එක. ඉතින් මම අකුරක් press කරලා පෙන්නන්න මම press කරනවා ඒ අකුර. ඒ තියෙන ඒ අකුරු effect එක. මේ තියෙන G අකුර, H අකුර, J අකුර, K අකුර. ඉතින් මෙන්න මේ විදිහට එක විදිහේ effect දීලා තියෙනවා. මෙයා මෙන්න මේ platform එකේ ඉතින් boring වෙලාවට stress වෙලාවට ඔයාලා මේව touch කරලා බලලා මේ ඇහෙන sound effect අහන්න දැක් කරලා බලන්න පුළුවන්. හරි. ඔයාලා මේ ඇහෙන දේවල් ගැන වෙනත් විදිහකට මේක මාරු කරන්න ඕන space bar එක click කරාම මෙන්න මේ විදිහට මෙයා වෙන විදිහක sound effect සහ visual effect වලට මේ platform එක මාරු කරනවා. ඔයාට ඒකත් boring වගේ නක්. ඔයාට පුළුවන් තව විදිහකට මේ platform එකේ effect සහ sounds මාරු කරලා බලන්න. right. ඉතින් ඔෆිස් එකේ බෝරින් වෙලාවට ස්ට්‍රෙස් වෙලාවට කම්මැලි වෙලාවට විතරක් නෙමෙයි මම මුලින්ම කිව්වා ඔයාට ඔයාගේ බබාව නලව ගන්නත් මේක යූස් කරන්න පුළුවන්. මොකද කීස් තිබුණා කියලා මොකුත් ප්‍රශ්නයක් නැහැ. ඉංග්‍රීසි හොඩියේ අකුරු 26ට එක විදිහේ සද්ද එක විදිහේ රූප තමයි මේ platform එකේ තියෙන්නේ. ඉතින් මේ වගේම තවත් අලුත් දේවල් දැනගන්න නම් ඔයාලා Google Sinhala අපේ channel එක subscribe කරලා bell button එක click කරලා යන්නම වෙනවා. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු.